සියලු දෙනාටම සුබ දවසක් වේවා. අදත් ඔන්න ඔයාලට පැළ කීපයක් මං අරගෙන ආවා. ඒ පැළ පෙන්වන්න කලින් මගේ වීඩියෝ වලින් පැළ ගන්නා සියලු දෙනාටම බොහොම ස්තුතියි කියනවා. ඒ වගේම විශාල පිරිසක් මගෙත් එක්ක අලුතෙන් එකතු වෙලා ඉන්නවා. ඒ සියලු දෙනාටමත් බොහොම ස්තුතියි කියනවා මගෙත් එක්ක එකතු වෙලා ඉන්නවට. එහෙනම් බලමු මං ඔයාලා වෙනුවෙන් ගෙනල්ලා තියෙන පැළ ටික මොනවද කියලා. අංක 1 හැටියට තියෙන්නේ මෙන්න මේ කෝලියස් එක. අංක 2 හැටියට තියෙන්නේ මෙන්න මේ පඳුර ඔයාලට ගෙනල්ලා තියෙන එක පැළ කීපයක් තියෙනවා. අංක 3 හැටියට ගෙනල්ලා තියෙන මෙන්න මේ කෝලියස් එක. අංක 4 මෙන්න මේ පඳුර, මේ ලස්සන රෝස පාට මලක් පිපෙනවා. ඒකේ දැන් මල්ල ඇවිල්ලා තියෙනවා. මේ අන්න ඒක. අංක 5 හැටියට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේක. අංක 6 මේක. ඒකත් ඉතින් ලස්සනයි, ගොඩක් තියෙනවා ඒකේ. ඔයගොල්ලන්ට එල්ලෙන්න ලස්සනට පෝච් එක දාලා හදාගන්න පුළුවන්. මේකත් නැති අය ඉන්නවනේ. සමහර අය නම් කියනවා සමහර වෙලාවට ඕව අපිට පාරෙත් තියෙනවා, වත්තේ තියෙනවා කියලා. මට සමහර අයට ඒකත් නැති අය ඉන්නවනේ. ඒ හින්දා එයාලට හදාගන්න අඩු මුදලකට ලබලා දෙනවා. ඒක අංක 6. අංක 7 හැටියට තියෙන්නේ මෙන්න මේක. අංක 8 හැටියට තියෙන්නේ මෙන්න මේ මීමන් එක. අංක 9 මෙන්න මේ කෝලියස් එක. අංක 10 මෙන්න මේක. අංක 11 හැටියට තියෙන්නේ මෙන්න මේ වැල. මං ඔයාලට පෙන්නන්නම් මගේ බඳ ප්ලාන්ට් එක කොහොමද කියලා. හරිම ලස්සනයි හැදුනහම. ඒක අංක 11. අංක 12 හැටියට මෙන්න මේ බිගෝනියා එක තියෙනවා. අංක 13 හැටියට තියෙන්නේ මෙන්න මේ බිගෝනියා එක. එතකොට අංක 1 ඉඳලා අංක 13 දක්වා පැළ ඔයාලට දෙන රුපියල් 50 ගානේ. අංක 14 හැටියට තියෙන්නේ මෙන්න මේ පැළය. ඒක දෙනවා ඔයාලට රුපියල් 80කට. අංක 15 හැටියට තියෙන්නේ මෙන්න මේක. ලස්සනයි ඒකත් ඉතින් පඳුරට හැදුනාම. ඒක අංක 15. ඒ පැළේ දෙනවා රුපියල් 80කට. අංක 16 හැටියට ගෙනල්ලා තියෙන්නේ මෙන්න ඒකෙම එකක්. ඒක අංක 16 උස පැළයක්. ඒකත් රුපියල් 80යි. අංක 17 හැටියට තියෙන්නේ මෙන්න මේක ඔයාලට ගෙනල්ලා. ඒක රුපියල් 100යි. අංක 18 හැටියට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේක. ඒ පඳුරක් දෙනවා රුපියල් 100කට. ඒකේ පැළ කීපයක් දැන් ඇවිල්ලා තියෙන්නේ ඇතුලෙන් නේ. පොඩි පැළ එනවා. ඔයාලට බෝ කරගන්න පුළුවන්. ඒක අංක 18. අංක 19 හැටියට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේක. ඒකේ පැළයක් දෙනවා ඔයාලට රුපියල් 100ක. අංක 20 හැටියට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ පඳුර. මේ ලොකු ප්‍රමාණයක් තියෙනවා. ඒකේ ඔයාලට අතු කඩලා බෝ කරගන්න පුළුවන්. පැළ අලෙවි කරන අයට ඒ පෝච්චි ටික නම් දෙන්න ඔයාලට රුපියල් 300කට. ඔන්න ඔය පැළ ටික තමයි ගෙන ඔයාලා වෙනුවෙන් හොඳයිද කියලා බලලා මට කතා කරන්න. 072 0 671 862 කියන අංකයට කතා කරන්න. එහෙම නැත්නම් WhatsApp පණිවිඩයක් ඒ අංකයටම තියන්න. මෙන්න මම ඔයාලට පෙන්වන්නම් ඒකේ මදර් ප්ලාන්ට් එක මගේ ඈඩ් කරලා. ඔය බලන්නකෝ. හරි ලස්සන ඒකේ පුංචි සුදු පාට මලකුත් එනවා මේ. මල් කීපයක් මේ ඇවිල්ලා තියෙන්නේ. ලස්සනයි ඉතින් ඒකත් ලොකුවට පඳුරට හැදෙනවා. ෆොටෝකුත් ඇවිල්ලා. මේ බලන්නකෝ. ඔන්න ඔයාලට ඈතට කරලා පෙන්නනවා ඒකත්. ඔන්න පොච්ච පිරීලා හැදෙනවා මේ පුංචි පුංචි සුදු පාට මල්. පිපෙනවා හරි ලස්සනයි. එහෙනම් බලන්න හොඳයිද කියලා හොඳයි නම් මට කතා කරන්න. සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. මගෙත් එක්ක එකතු වෙලා ඉන්න අලුතෙන් එකතු වෙන සියලු දෙනාටම නැවත වතාවක් බොහොම ස්තුතියි කියලා..